අද දහවල් පානදුර වෙඩි තැබීමක් මෙලෙස ඒ අසල තිබුණු CCTV කැමරාවක පටිගතව තිබුණා. ඔබ මේ දකින්නේ CCTV දර්ශනයි. දෙදෙනෙක් මෙලෙස යතුරු පැදියකින් පැමිණ වෙඩි තියන්න උත්සාහ දරනවා. ඉන් එක් අයෙක් මෙලෙස තුවක්කුවක් අතැතිව ඉදිරියට ගමන් කරන ආකාරය කැමරාවන්හි පටිගත වෙලා තිබෙනවා. තවත් අයෙක් එළියට දුවමින් බේරීමට උත්සාහ කරන අවස්ථාවේදී නැවතත් ඔහු පසුපස හඹා යමින් වෙඩි තියන බවයි මෙමගින් පැහැදිලි වන්නේ. කෙසේ වෙතත් යතුරු පැදියේ සිටින අනෙකා සියල්ල ඉවර වෙනතුරු බලා හිඳින ආකාරයත් අවසානයේ ඔවුන් දෙදෙනා මෙලෙස යතුරු පැදියෙන්ම නැග එතනින් ඉවත් වෙන ආකාරයත් මෙලෙස CCTV හි පටිගත වී තිබෙනවා. කෙසේ වෙතත් මෙවැනි අපරාධ මහ දවාලේ සිදුවන්නේ කෙසේදැයි විමතියට කරුණි.